මම අද යන්නේ වෙජිටබල් සලාඩ් එකක් හදාන්න. ලේසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන් ඩිනර් මීල් එකක්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මේ සලාඩ් එක හදන්න ලුණු, තක්කලි, ඒ වගේම කියුකම්බර්, කපාගත්ත ලෙන්ටිල්ස් ටිකක් එකතු කරගන්නවා. අපි මේ මික්ස්චර් එක මේ වගේ බෝල් එකකට දාලා මික්ස් කරගන්න යන්නේ. මම මේ සලාඩ් එකේ ඩ්‍රෙසින් එකට පාවිච්චි කරන්නේ ලුණු. තමන්ගේ රස අනුව ලුණු එකතු කරගන්න පුළුවන්. ගාම්බේරිස් එකතු කරගන්නවා. ගාම්බේරිසුත් තමන්ගේ රස අනුව එකතු කරගන්න. නැත්තම් සැර වැඩි වෙන්න පුළුවන්. මම කොටේජ් චීස් ටිකකුත් මේ විදිහට එකතු කරගන්නවා. ඒ වගේම පෙස්ට්‍රෝ ටිකකුත් මම මේ විදිහට එකතු කරගන්නවා. දෙහි ගෙඩියකින් බෑවකුත් මම මේ විදිහට එකතු කරගන්නවා. දැන් අපි මේ සලාඩ් එක මික්ස් කරගන්න යන්නේ. තක්කාලි පොඩි වෙන්නේ නැති වෙන්න අපි මේ විදිහට හෙමින් අපේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මික්ස් කරගන්නවා. මික්ස් කරාම මදි වගේ හිතුන නිසා මම තව කොටේජ් චීස් තෙහැන්දක් එකතු කරගන්නවා. ඒ කොටේජ් චීස් උනත් Tamanට කැමති ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන් රස අනුව. මම මේ සලාඩ් එකට අන්තිමට එකතු කරගන්නේ ඔලිව්ස් ටිකක්. අපි දැන් මේ සලාඩ් එක හදලා ඉවරයි. මේක ලේසියෙන් හදාගන්න පුළුවන් ඩිනර් මීල් එකක්. අපිට දැන් පුළුවන් මේ සලාඩ් එකේ රස බලන්න. අපිට කැමති නම් බිත්තර ඔම්ලට් එකක් එක්ක එහෙම නැත්නම් මේ වගේ ක්‍රිස්පි චිකන් එකක් එක්ක රස බලන්න පුළුවන්.